තාත්තා මට ඇනපු තොක්ක දවාලේ තරු පෙනුනා. ඒ ඇරපු සද්ද මුලට කන් දෙක මගේ පිරුණා. එදා මට පෙනුනේ ඔබව හතුරෙක් වාගේ තාත්තේ. අද මට පෙනෙන්නේ ඔබ දෙවියෙක් වාගේ තාත්තේ. එදා මට පෙනුනේ ඔබව හතුරෙක් වාගේ තාත්තේ. දෙවියන් වඳිනා දෑතින් දෙපා වඳින්නම් තාත්තේ. ඉස්කෝලේ ගිහින් ඇවිත් පොතපත විසි කරලා කට්ටි පැන්න දා ගෙදරට වෙට්ටු දමලා. අහු වුණාම බේරෙන්නට කියුම බොරු ගොතලා. දුන්නේ නැද්ද කන පැරෙත්න කේන්තියෙන් බැනලා. එදා මට පෙනුනේ ඔබව හතුරෙක් වාගේ තාත්තේ. අද මට පෙනෙන්නේ ඔබ දෙවියෙක් වාගේ තාත්තේ. එදා මට පෙනුනේ ඔබව හතුරෙක් වාගේ තාත්තේ. දෙවියන් වදිනා දෑතින් දෙපා වඳින්නම් තාත්තේ. සංගීතෙන් ඉහළ යන්න අප උනන්දු කරලා පුරුදු පුහුණු කෙරුවේ වැරුණු නීති රීති දමලා. අතපසුකම් වුණොත් අපෙන් අඩිය පොළොවේ ගහලා කෑ ගැසු හැටි මතකයි මට තරහෙන් ඔරවාලා. එදා මට පෙනුනේ ඔබව හතුරෙක් වාගේ තාත්තේ. අද මට පෙනෙන්නේ ඔබ දෙහිරෙක් වාගේ තාත්තේ. එදා මට පෙනුනේ ඔබ හතුරෙක් වාගේ තාත්තේ. දෙවියන් වඳිනා දෑතින් දෙපා වඳින්නම් තාත්තේ. කරපු කියපු දේවල් ගැන දැන් බැලුවම හැරිලා පේනවා ඒ සේරම කලේ අපේ හොඳටයි කියලා. කොයි ලෝකෙක හිටියත් ඔබ අප හැමගෙන් මිදිලා තාත්තේ ඔබේ පිහිට අදත් තියේ අපට ලැබිලා. තියේ අපට ලැබිලා. තාත්තා මට ඇනපු තොක්ක දවාලේ තරු පෙනුනා. ඒ ඇරපු සද්ද මුලට කන් දෙක මගේ පිරුණා. එදා මට පෙනුනේ ඔබ හතුරෙක් වාගේ තාත්තේ. අද මට පෙනෙන්නේ ඔබ දෙහිරෙක් වාගේ තාත්තේ. එදා මට පෙනුනේ ඔබ හතුරෙක් වාගේ තාත්තේ. ඔබ නැති අඩුපාඩුව අද මට දැනෙනවා තාත්තේ. එදා මට පෙනුනේ ඔබ හතුරෙක් වාගේ තාත්තේ. අද මට පෙනෙන්නේ ඔබ දෙවියෙක් වාගේ තාත්තේ. එදා මට පෙනුනේ ඔබව හතුරෙක් වාගේ තාත්තේ. ඔබ නැති අඩුපාඩුව අද මට දැනෙනවා තාත්තේ. එදා මට පෙනුනේ ඔබ හතුරෙක් වාගේ තාත්තේ. අද මට පෙනෙන්නේ ඔබ දෙවියෙක් වාගේ තාත්තේ..